Welcome යාළුවනේ. ඉතින් අද නම් ආවේ COC නැත්තම් Clash of Clans game එකක්. ඉතින් ඔයාලට පේනවා මුලින්ම මේකේ මගේ ක්ලෑන් එක පොඩි ක්ලෑන් එකක්. ලෙවල් 4, ඒ වගේම ලෙවල් 3, මේක ලෙවල් 1, ඒ වගේම පොඩි ඇකවුන්ට් එකක් මේක ලෙවල් 4, ඒ වගේම මැක්ස් කරපු එකක් තියෙනවා. ඉතින් ඔයාලට නම් ආවේ මැච් එකක් ගානක්. ඉතින් අපි ප්ලේ කරමු මැච් එකක්. පේනවා මුලින්ම මෙන්න මේ වගේ ඇකවුන්ට් එකක්, ලොකු ඇකවුන්ට් එකක්. ඉතින් අපිට පුළුවන් මුලින්ම මෙන්න මේ වැට කඩා ගන්න. ඉතින් වැට කඩන්න දෙයක් නෑ. ඒ වගේම තමයි මෙතනින් අපි දානවා ජයන්ට් ටික, ඒ වගේම ආචර් ටික සහ කිං දානවා. ඊට පස්සේ අපිට පුළුවන් අපි ඩොනේට් දානවා. අපිට බේස් එකේ භාගයක් කුඩු කරනවා පේනවා මේ ආකාරයට. ඉතින් මං ඔයාලට කියනවා සබ්ස්ක්‍රයිබ් නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඔයාලට මේ වගේ අලුත් වීඩියෝ බලන්න ඕන නම් මතක් කරලා සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. ටවුන් හෝල් එකට ගැහුවා. අපි ටවුන් හෝල් එකට ගහලා ඉවරලා, පේනවා 88ක් ගහගත්තා. 92යි 96යි 100ක් ගැහුවා. කයන්න කුළු කරා. අපිට දෙන්නෙක් මැරුණා. 4 දෙනෙක්, 5 6 7 දෙන්නෙක් තුන් දෙනෙක් විතර මැරලා තියෙනවා ආමි එකෙන්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේක අප් කරන්න බෑ. ගෝල්ඩන් එක ස්ට්‍රොං වෙන්න ඕන. අපි මේක අප් වෙන දානවා. අපිට මෙතන තියෙනවා චැලෙන්ජ් කරපු මැසේජ් මේක. ඊට පස්සේ අපිට ඩොනේට් දානවා. අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ කැනොන් එක, සෝරි මෝටාර් එක ලෙවල් දෙකේ, කැනොන් ලෙවල් පහේ, ලෙවල් හතරේ, ඒ වගේ තමයි එයාර් ඩිෆෙන්ස් ලෙවල් එකේ, ආචර් ටවර් ලෙවල් තුනේ, හීරෝ හෝල් එක ලෙවල් එකේ, එහෙනම් ඉතින් අදට වීඩියෝ යනවා. තව විස්තර ගන්න නෑ බෝම්බ ලෙවල් දෙකේ. ඉතින් ඔයාලට අලුත් වීඩියෝ බලන්න ඕන නම් ඉතින්, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඉතින් අදට වීඩියෝ යනවා. සබ්ස්ක්‍රයිබ් කරලා මතක් කරන්න. එහෙනම්.